COVID-19 වැනි ශ්වසන පද්ධති ආසාදන පැතිර යන්නේ අප නාසයෙන් සහ මුඛයෙන් වාතාශ්‍රයට එකතු වෙන ඉතා සියුම් බිඳිති මගින්. විශේෂයෙන්ම කහින කොටත් කිවිසුම් යන කොටත් මේ බිඳිති ඉතා වැඩි වේගයකින් හුඟක් දුර ප්‍රමාණයකට ගමන් කරන්න පැතිරෙන්න පුළුවන්. මේ අවට වෙන කවුරු හරි හිටියොත් ඒ අයගේ නාසය සහ මුඛය තුලින් මේ ශ්වසන පද්ධතියට මේ බිඳිති ඇතුල් වෙලා මේ වෛරස ඇතුල් වෙලා ඒ අයට රෝගේ හැදෙන්න පුළුවන්. මේ වැළැක්වීමට කළ යුතු විශේෂ ක්‍රියාමාර්ගයක් වන්නේ අප කයින කොටත් කිවිසුම් යන කොටත් මේ පැතිරවීම වළක්වා ගන්න උත්සාහ කරන එක. මාස්ක් එකක් පැළඳීම තමයි පළවෙනි දේ වෙන්නේ. ඒ මගින් මේ බිඳිති පැතිර යාම බොහෝ දුරට වළකිනවා. ඒ වුණත් අප මාස්ක් එකක් පැළඳගෙන සිටින් නැති අවස්ථාවවලදී කැස්ස හෝ කිවිසුමක් හදිසියෙම එන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවලදී පළමුව කළ යුත්තේ තව කෙනෙක් ළඟ ඉන්නවා නම් ඒ අයගෙන් බැහැරව හිස මූණ හැරවීමයි. දෙවෙනුව කළ යුත්තේ අපි නාසය සහ කට වසා ගැනීම. මේ සඳහා පාවිච්චි කළ යුත්තේ අත්ල නෙවෙයි බාහුව හෝ වැලමිටයි. අපි අත්ල පාවිච්චි කළොත් නාසය සහ මුඛය වසා ගැනීමට අත්ලේ පතිත වෙන මේ විස බීජ අපි වෙන පෘෂ්ඨයක් ඇල්ලුවොත් එතනින් ඒ මගින් තව කෙනෙක්ට බෝ වෙන්න පුළුවන්. තවත් දෙයක් තියෙනවා ඔබ මතක තියාගත යුතු. ඒ තමයි කාරලා තැන් තැන කෙල ගැසීමෙන් වළකින එක. ඔබ ලේන්සුවක් හෝ ටිෂු එකක් පාවිච්චි කරන්නේ නම් ඒ ලේන්සුවත් ටිෂු එකත් වෙන තැන්වල නොගැටෙනසේ තබා ගත යුතු ඉතාමත්ම අවශ්‍ය වෙනවා. විශේෂයෙන්ම ටිෂු එකක් පාවිච්චි කළ අවස්ථාවේදී ඒ පරීක්ෂාකාර ලෙස බැහැර කිරීම කර යුතුයි. ඔබ ලේන්සුවක් පාවිච්චි කරනවා නම් එය වෙනත් කෙනෙක් සමග හුවමාරු කර ගැනීම නොකළ යුතු දෙයක්. ඒ වගේම ඔබ ඒ ඇල්ලූ පමණින් තමන්ගේ දෑත් පිරිසුදු කර ගැනීමත් ඉතා වැදගත් වෙනවා. අප මේ ක්‍රියාමාර්ග පිළිබඳව දැනුවත්ව මේ රෝගය පැතිරීම වළක්වා ගැනීමට පෙළ ගැසෙමු.